අද අපි කතා කරන්නේ බෝම්බයක් වේශයෙන් එන ආදරයක් ගැන. නු අපි පොඩ්ඩක් කියලෙමුද මොකද්ද මේ ලව් බොම්බින් කියන්නේ කියලා. ඔව්. අය ලව් බොම්බින් කියලා අපි ඇත්තටම කියන්නේ මේ නාසිස්ටික් ප්‍රේමයේ එන පළවෙනි උපක්‍රමය. ඒගොල්ලෝ තමන්ගේ වින්දිතයන් එහෙමත් නැත්නම් ඒගොල්ලොන්ගේ මේ නාසිස්ටික් ප්‍රේමයට ප්‍රොසෙස් එකට ඉස්සෙල්ලම ගන්න ඕනි කට්ටියට යොදන පළවෙනි ඇම කිව්වොත් හරි ඇත්තටම. ඉතින් මේ ලව් බොම්බින් ෆේස් එක හරිම සුන්දරයි. සුපෙන් මදු සමයක් වගේ. බොහොම සුන්දර සිහින පාරාදීසයක පාවෙනවා වගේ හැඟීම් ජනිත වෙන ලස්සන සුන්දර කාලයක්. හැබැයි නිකන් පොඩි සින්තටික් ගතියක් තියෙනවා. නිකන් ඇත්තටම මායාවක්ද සිහිනයක්ද යථාර්ථයක්ද කියලා හිතාගන්න බැරි පොඩි රෙඩ් ෆ්ලැග්ස් ඇතුළෙම හැංගිලා තියෙන කාලවකවානුවක් කිව්වොත් හරි. ඒ කියන්නේ මේ කාලෙදී අපිට දැනෙනවා ආදර වැසි වහිනවා කියලා. ඒකට මේ ඔයා කියන්නේ මේක too good to be true. කියන එක අපිට කොයි වෙලේක හරි හැංගෙන්න පුළුවන් කාලයක්. ඒ තරමටම අපිට අපිව ආදරෙන් පුරවන කාලයක් මේක. ඉතින් මම හිතනවා මේක මේ ලව් බොම්බින් කියන උපක්‍රමයේදී මේ නාසිස්ටික් පුද්ගලයෝ විවිධ ක්‍රම භාවිතා කරනවා තව කෙනෙක්ගේ හිත දිනා ගන්න. මට හිතෙනවා ඒකෙන් පළවෙනියට මේගොල්ලෝ කරන දේ තමයි නොඑක් කොම්ප්ලිමන්ට්ස්. ඒ කියන්නේ පැසසුම් නිරන්තරයෙන් ලබා දෙන එක නේද? ඒ කියන්නේ ඔයා හරිම ලස්සනයි. එහෙම නැත්නම් මට ඔයා වගේ ලස්සන කෙනෙක් මීට කලින් හම්බ වෙලා නැහැ. ඒ වගේ නිරන්තර පැසසුම් අපිට කෙටි පණිවිඩ මාර්ගයෙන් හරි කෝල්ස් වලින් හරි දෙන්න පුළුවන්. ඊට අමතරව මට හිතෙනවා ඒගොල්ලෝ මේ කාලේ මේ වින්දිතයන්ව ලබා ගන්න නොඑක් මිල අධික තෑගි භෝග දෙන්න පුළුවන්. එහෙම නැත්නම් සුකෝපභෝගී තැන් වලට එක්කන් යන්න පුළුවන්. කියන්නේ ගිෆ්ට්ස් රෝසමල් ඒ වගේ නොඑක් සුන්දර දේවල් ලබා දෙන්න පුළුවන්. ඔව් ඒ වගේම අයෝ දැන් අපි කියනවානේ මේක දැන් මේ නාසිස්ටික් ප්‍රේමයක් ඇතුලේ මේක ලොකු ප්‍රොසෙස් එකක් නේ. එතකොට මේක පළවෙනි උගුල විදිහට ඒගොල්ලෝ යොදාගන්නේ පළවෙනි අදියර. ඇත්තටම කිව්වොත් මේක හුඟක් මේකේ උපක්‍රම ඒගොල්ලෝ යොදනවා. හැබැයි මේ පළවෙනි උපක්‍රමේදීම ඒගොල්ලෝ දක්ෂයි මේක භෞතිකමය සහ ආධ්‍යාත්මිකම කියන පැති දෙකෙන්ම වින්දිතයව කොටු කරනවා. දැන් ඔය කියපු අර ලස්සන මල් පොකුරු වගේම ඒගොල්ලොන්ගේ ස්පිරිචුවල් කමිට්මන්ට් එක අපි හිතමු ඒගොල්ලොන්ගේ දවසේ වේලාව කියන එක ගත්තොත් ඒක හරිම ඇතුලෙන් එන්න ඕනි දෙයක් නේ. තමන්ගේ වේලාව කෙනෙකුට කැප කරලා ඒ කැපකිරීම දෙනවා කියන එක සහ ඒ හැඟීම අනිත් කෙනා ඇතුලේ ජනිත වෙනකොට අනේ මෙයා මට මෙච්චර කාලයක් කැප කරනවා. මෙයාට මාව හරිම ස්පෙෂල්. එයාගේ ජීවිතේ ඉන්න විශේෂිතම කෙනා මම කියන එක අනිත් කෙනාට හඟවන්න පුළුවන් විදිහට වැඩ කරනවා කියන්නේ හරිම සූක්ෂමයි. ඒ කියන්නේ නිරන්තරයෙන් ඇමතුම් අරගෙන හරි නිරන්තරයෙන් කෙටි පණිවිඩ වෙලා හරි මම ඔයා වෙනුවෙන් අවේලබල්. ඕන වෙලාවක මට ඔයා වෙනුවෙන් කාලය තියෙනවා කියන එක මේ මුල් අවධියේදී මේගොල්ලෝ පෙන්නනවා. ඒකට නෝ අපි මං හිතන්නේ අපි තව එකක් කියන්න ඕනේ මේක ඇත්තටම සිද්ධ වෙන්නේ සම්බන්ධතාවය පටන් ගන්නත් පෙර සමහරලාවට නේද? බොහෝ විට ඇත්තටම කියනවා නම්. හරියටම හරි. මොකද දැන් හුඟක් වෙලාවට අයෝ දැන් නාසිස්ටික් මිනිස්සු ඒගොල්ලෝ ස්වභාවයෙන්ම ආදරයක් ජනිත වෙනවා වගේ නෙමෙයිනේ වෙන්නේ. ඒගොල්ලෝ කරන්නේ මිනිස්සුන්ව ගිහිල්ලා මෙහෙම පික් කරගන්න එක. ඒගොල්ලෝ තෝරා බේරාගෙන මෙයා මෙන්න මෙයාගේ මේ හේතු හින්දා මෙයා මට හොඳ වින්දිතෙක්. මෙයාගෙන් පුළුවන් මගේ සප්ලයි එක ගන්න. මට ඕනි දේවල් ටික මෙයා ගාව තියෙනවා. කියන එක මත තමයි ඒගොල්ලෝ මිනිස්සුන්ව ආදරයට හෝ මේක ප්‍රේමණීය සම්බන්ධකම් විතරක්ම නෙමෙයි. තව හුඟක් ඒවා තියෙනවා සේවස්ථානයේදී වෙන්න පුළුවන්. මිතුරියන් ඇතුලේ වෙන්න පුළුවන්. ඉතින් ඒ තමන්ගේ ලාභ ප්‍රයෝජනය ඒක ඒ සප්ලයි එක තියෙන එක්කෙනාගෙන් තමයි ටෙක්නික්ස් ටික යොදන්නේ. එතකොට ඒගොල්ලන්ට අනිත් පැත්තේ ඉන්න කෙනාට ඇත්තටම මෙයා ගැන ආදරයක් නොති වෙනවා වෙන්න පුළුවන්. කිසිම අදාළතාවයක් නැති කිසිම හැඟීමක් නැති කෙනෙක් වෙන්න පුළුවන්. හැබැයි නාසිස්ටික් මිනිස්සුන්ට පුළුවන් ඒගොල්ලොන්ට අවශ්‍ය කරන අර හැඟීම බලෙන් ඔබවන්න. බලෙන් පැල කරනවා වගේ. කියන්නේ ඒ මිනිස්සුන්ගේ ජීවිත ඇතුළට බලෙන් රිංගනවා වගේ වැඩක් තමයි කරන්නේ. ඔව්. ඒ කියන්නේ හරිම උත්කර්ෂවත් ලෙස අපිව සතුටු වෙන්න සලස්සනවා. ඒතර අපිට නිකම්ම හිතන්න පුළුවන් මෙයා මෙච්චර දේවල් කරන්නේ මට කොච්චර ආදරේ ඇති නිසාද කියලා අපි නිකම්ම ඒ යම ගිලිනවා වෙන්න පුළුවන්. ඔව් ඇත්තටම.
ඔව් ඒ කියන්නේ අර කැලේට ගිහිල්ලා ලස්සනම කිරිල්ලිව තෝරගෙන කොහොම හරි යමක් දීලා එයාව ඊට පස්සේ යාගේ ලස්සන පාට තටු නොපෙනෙන්න කූඩුවට දානවා වගේ දෙයක් තමයි මෙතන සිද්ධ වෙන්නේ. ඔව් හරියටම හරි. එතකොට මට හිතෙනවා අපි කතා කරන්න ඕනේ මේ කාලේ වින්දිතයාගේ මානසික තත්ත්වය කොහොමද කියලා. මට හිතෙනවා දැන් මේ ආදර වැසි වස්සන කාලයක්නේ. ඉතින් එතකොට ටිකින් ටික අපේ හිතත් මේ පුද්ගලයා කරා ඇදෙන්න පුළුවන්. එතකොට මම හිතන්නේ අපිට දැනෙන්න පුළුවන් අපි මේ ජීවත් වෙන්නේ සුරංගනා ලෝකයකද කියලා. මේක ලබන්න මම පින් කරලා තියනවාද මම මේක ඩිසර්ව් කරනවාද කියලා හිතෙන්න පුළුවන් නේ. එතකොට මට හිතෙනවා මේ කාලෙදී අපි ඉන්නේ ගොඩාක් සතුටෙන්. හැබැයි ටිකින් ටික අපි යන්නේ අපායකට කියලා අපිට නොතේරෙනවා වෙන්න පුළුවන්. ඔව් ඇත්තටම අයෝ අර ඔයා කිව්වා වගේ මේ කාලේ අපි ඇත්තටම හරිම ශාරීරිකව වගේම මානසිකවවත් හරිම කුල්මත් වෙලා ප්‍රබෝධමත් වෙලා ඉන්නේ. මොකද අභ්‍යන්තර බයොලොජිකලි අපි ගත්තොත් මානසික සහ බාහිර උත්තේජනයන් හින්දා අපේ ඇඟ ඇතුලේ තියෙන අර අපි කියන්නේ හෝමෝන්ස් හැපි හෝමෝන්ස් කියලා ඩොපමින් ඔක්සිටොක්සින් ඒ වගේ හැපි හෝමෝන්ස් හැමතිස්සෙම නිකන් හයිප් වෙලා තියෙන්නේ. ඒවා අපි ඉල්ලුවත් නැතත් බලාපොරොත්තුනොත් නැතත් ඒගොල්ලෝ හැමතිස්සෙම ඒවා ලබා දෙනවා. ඉතින් එතකොට අපි නොදැනුවත්වම මෙහෙම නිකන් අපිව මෙහෙම හයිස් වලට යනවා. එතකොට ඕකම තමයි ඒගොල්ලෝ භාවිතා කරන්නේ පස්සේ කාලෙක මෙහෙම අර අපි කියන්නේ ගෝස්ටිං, ගෑස් ලයිටිං කියලා මෙහෙම උඩට අරන් ගිහලා අතාරිනවා. එතකොට ආපහු අපි වැටෙනා තැනකට ඒගොල්ලෝ නැතුව ඉන්න බැරි. ඒක වෙන්නේ පහු කාලීනව. හැබැයි මේ ලව් බොම්බින් වලදී වෙන්නේ අර දැල එලා ගන්නවා වගේ කතාවක්. ඉතින් එතකොට අපි හරිම උත්කර්ෂවත් විදිහට ඉන්නේ. අපි සින්දු කියනවා, තනියෙන් මුමුණනවා, හැම දෙයකම ලස්සන පේනවා. ඒක ඇත්තට මේ පුද්ගලයා හින්දා නෙවෙයි. අපි අපේ ඇතුළාන්තයෙන් අපිටම කරගන්න ඇත්තටම ආදරණීය හැඟීමක්. අපිටම ලබා දෙන උත්තේජනයක් හින්දා ඒක වෙන්නේ. ඒ කියන්නේ අපිට හිතෙනවා අපිටත් ලෝභ හිතෙනවා ටිකක් මේ ආදරයට නේද? ඔව්. එතකොට අපි දන්නේම නැතුව අපිව උඩකට ගෙනියලා එතනින් සමහරලාට බිමට අතෑරලා අපිට ඒ තිබ්බ තත්වය ආය නැතුව ඉන්න බැරි තැනට ගෙනල්ලා තියෙනවා. මේ ඒක තමයි වෙන්නේ මේ ලබ්බමින් ෆේස් එකේ අන්තිම හරියෙන් සමහර විට අපි කලින් කිව්වා වගේ. ඉතින් මට හිතෙනවා මේ වගේ දෙයක් සිද්ධ වෙනකොට මේක ඇත්තටම බැඳීමකට වැඩිය බන්ධනයක් කරා යන ගමනක් කියලා. නේද? ඒ කියන්නේ අපි බැඳීමකදී තියෙන්නේ හරිම සුන්දර ලෙස අන්‍යෝන්‍ය අවබෝධයෙන් යුතුව ඉස්සරහට යන ගමනක් නේ. නමුත් මෙතන වෙන්නේ ආදරය පෙන්නලා ආදර වැසි වස්සලා නොඑක් දේ දීලා අර වින්දිතයව ගේනවා එයා දන්නේම නැතුව එයාට එයාව අහිමි වෙන තැනකට. ඒතර එයා දන්නේම නැතුව එයාගේ ජීවිතේ පාලනය එයා අර නාසිස්ටික් පුද්ගලයා අතට දෙනවා. ඔව් ඇත්තටම අයව අර ඔයා කිව්වා වගේ මේක හරිම සුන්දර විදිහට පටන් ගත්තට සුන්දර විදිහට අවසන් වෙන්නේ නැහැ. හොඳම දේ තමයි අපි ගත්තොත් ඒගොල්ලන්ගේ චේතනාව, අරමුණ. එහෙමත් නැත්නම් ඉන්ටෙන්ෂන් එක ගත්තාම එච්චර හොඳ එකක් නෙමෙයි. ඉන්ටෙන්ෂන් එකේ අන්තිමේටම තියෙන්නේ ඒගොල්ලන්ගේ උවමනාවන් සපුරා ගැනීම විතරයි. අපේ ඒ කියන්නේ වින්දිතයාගේ සුඛ විහරණය හෝ එයාගේ සුභ සිද්ධියට වඩා සහ ඒක කොහෙත්ම ගණන් ගන්නේ නැතුව තමන්ට අවශ්‍ය දේ ලබා ගැනීම තමයි අවසානයේදී සිද්ධ වෙන්නේ. මුලදී මෙහෙම වෙන්න පුළුවන්. හැබැයි ඒකයි අපි කියන්නේ අපි කතා කරමු මේක ගැන කාලය. බොහොම වැදගත් සාධකයක්. ඔව් මම හිතනවා හරිම වැදගත් තැනකට අපේ මේ සාකච්ඡාව ගෙනාවා. මට හිතෙන්නේ අපි බැලුවොත් දැන් අපේ අසන්නන්ට හිතන්න පුළුවන් දැන් අපි සැබෑ ආදරෙදිත් මේ වගේ දේවල් කරනවානේ. අපි ත්‍යාග ලබා දෙනවා, අපි පැසසුම් ලබා දෙනවා නේද? කාලය වෙන් කරනවා. ඒතර අපි කොහොමද මේක සැබෑ ආදරයද නැත්නම් ලව් බොම්බින්ග්ද කියලා අඳුනගන්නේ? ඉතින් මට හිතෙනවා කිව්වා වගේ ඒකට එක සාධකයක් තමයි වේගය. ඒ කියන්නේ දැන් මේ ලව් බොම්බින් කියන එක සිද්ධ වෙන්න පුළුවන් අපි දැනගෙන දවසයි දෙකයි නැත්නම් සතියයි දෙකයි. එතකොට අද හම්බුණා, හෙටි පණිවිඩ හරහා කතා කරා, ඊළඟ දවසේ රෝස මල් පොකුරක් කෙව්වා, ඊළඟ දවසේ පුදුම කරන්න ඔෆිස් එක ළඟට ඇවිත් හිටියා. ඔහොම මෙහෙම ඉතාලම වේගෙන් මේක වෙන්න පුළුවන්. නමුත් මට හිතෙනවා සැබෑ ආදරේදී මේ දේවල් වෙන්නේ අන්‍යෝන්‍ය අවබෝධය වැඩි වෙනවත් එක්ක. අපි අනිත් කෙනාට අපේ තියෙන ආදරය ඒ කෙනා අපිට කොච්චර වටිනවද කියලා හෙමින් ප්‍රකාශ කරන්න තමයි අපි මේ වගේ දේවල් කරන්නේ. ඒ ඒගොල්ලන්ව සතුටු කරන එකත් අපි කරන්නේ ක්‍රමානුකූලව සැබෑ ආදරේදී. මේ වගේ ඊටාම වේගෙන් සිද්ධ කරන්නේ නැහැ. අනිත් එක කිව්වා වගේ අරමුණ. සැබෑ ආදරේදී අර මං ඉස්සෙල්ලත් කිව්වා වගේ අපි කෙනෙක්ට ත්‍යාග ලබා දෙන්නේ, පැසසුම් දෙන්නේ එයාලා අපිට වටිනවා කියලා පෙන්වන්න. අපේ ආදරය එයාලට හංගවන්න.
නමුත් මේ ලබ් බොම්බින් කියන එකේදී වෙන්නේ කොයි වෙලාවක හරි අන්තිමේට ඒ වින්දිතයව නාසිස්ටික් පුද්ගලයාගේ පාලනයට හසු කරගන්න තමයි මේ දේවල් කරන්නේ. කාලයට ඉඩ දුන්නොත් ඇත්තටම දේවල් හරිම ලේසි ගැටලුව නිරාකරණය කරගන්න සහ මේ අර අපිට පික්චර් එක ක්ලියර් කරගන්න හරිම ලේසි. අපි බොරුවට නිකන් හදිසි තීරණ අරගෙන තීරණ වලටත් වඩා අපි හදිස්සියේ දේවල් වලට යන්න හොඳ නැහැ නේද? නිගමනයන් වලට එළඹෙන්න හොඳ නැහැ. ඒකට යම් කාලයක් ගත වෙනවා. දැන් අපි බයොලොජිකලි ගත්තත් ඒ හෝමෝන් එකක් සික්‍රීට් වෙලා ඊට පස්සේ ටිකක් කල් යනවනේ ඒක ආපහු නියුට්‍රල් වෙන්න. ඉතින් එතකොට අර අපි නියුට්‍රල් මයින්ඩ් එකක ඉන්නකොට ගන්න තීරණ හරිම වැදගත්. සහ ඒවා හරිම බැලන්ස්. ඒවා තමයි ඇත්ත නිගමනයන්, ඇත්ත තීරණ. ඒ කියන්නේ අපි අර හයිප් එකකදී ගන්න තීරණ අපි මුලාවක ඉඳලා ගන්න තීරණ වෙන්න පුළුවන්. ඔව්. ඒ ඇත්තටම ඒ තීරණ ගන්න අපි නෙවෙයි අපේ හෝමෝන්ස්. ඔව් නෝ පොඩ්ඩක් කියන්න පුළුවන්ද? දැන් අපි සැබෑ ආදරයයි ලබ් බොම්බිනුයි වෙනස කතා කරානේ. පොඩ්ඩක් කියන්නකෝ බවුන්ඩරිස් ගැන මෙතන අපිට මොනවද කියන්න පුළුවන් කියලා. ඔව් ඇත්තටම අර ඒක ඩිෆරන්ෂিয়েට් කරන්න පුළුවන් තව තැනක් තමයි බවුන්ඩරිස් කියන එක. එතකොට my space බවුන්ඩරිස් කියන ඔය ටික ඔක්කොම එකට යන්නේ. තමන් කවුද කියන එක අඳුරගෙන තමන්ගේ වැලියු එක අඳුරගෙන ඒ වැලියු එකට වටිනාකමක් දෙන පුද්ගලයෙක්ව තෝරා ගැනීම හරිම වැදගත්. දැන් අර ඔයා කියපු කතාවටම අපි පොඩ්ඩක් ලින්ක් කරලා ගත්තොත් ඒගොල්ලෝ පළවෙනියටම availability තියනවා. මම ඔයා වෙනුවෙන් ඕන තරම් ඉන්නවා කියන එකම පිටිපස්සේ වෙස්මුණක් වගේ තියෙන්න පුළුවන්. හරි. මම ඔයත් එක්ක ඉන්නවා ෆෝන් එකේ දිගටම. ඔයා වීඩියෝ එක ඔන් කරගන්න. මම ඔයත් එක්කම ඉන්නවා. හැබැයි එයාගේ යටි අරමුණ මෙයා කාත් එක්ක ඇසෝසියේට් කරන්නේ. මෙයා යන තැන් මට බලන්න. අනිත් එක අයෝ හිතන්නකෝ වීඩියෝ කෝල් එකක් ඔන් කරගෙන ජීවිතේ ඩේ ටු ඩේ වර්ක් එක කරනවා කියන එක කොයිතරම් හිසරදයක්ද නේ? නමුත් එම් වින්දිතේ අනන්තවත් ඉන්නවා අපි දන්නවා. ඔව් එහෙම කට්ටිය ඕන තරම් ඇවිල්ලා කියනවා. එහෙම කතන්දර ඕන තරම් තියෙනවා. ඉතින් එතකොට ඒක අර ඒකෙන් පටන් ගන්නවා. හැබැයි ඕකම පස්සේ කාලෙකදී ඊට පස්සේ නොකර ඉන්න බැරි තැනට වෙනවා. කියන්නේ කොහෙ ගියත් වීඩියෝ කෝල් එක ඔන් කර ගන්න ඕනි. නැත්නම් ෆෝන් එකේ ඉන්න ඕනි. ඉතින් ඕක කරන්න පුළුවන් ප්‍රැක්ටිකල් දෙයක් නෙමෙයිනේ. ඕක ඊට පස්සේ තමන් නැති වෙන. තමන්ට ඊට පස්සේ යාළුවෝ නැති වෙනවා. තමන්ට රස්සාව කරගන්න බැරි වෙනවා. තමන්ට අධ්‍යාපන කටයුතු කරන තියෙන ඒවා කරගන්න බැරි වෙනවා. තමන්ගේ ස්පේස් එකට ඇඟිලි ගහනවා කියන්නේම එතන තියෙන මැනිපියුලේෂන්. පාලනයක් වෙන්න බැහැ සැබෑ ආදරයකදී. ආදරයක් කියන්නේ අර ලස්සනට කැලේ පිපෙන මල් වගේනේ. මලකට ආදරේ නම් මල කඩලා තමන් ගාවට තියාගන්න නැහැනේ. මල පර වෙලා යනවා. ඒක ලස්සනට පිපිලා ඒකට ලස්සනට පීදෙන්න පිපෙන්න ඉඩ හරින්න ඕනේ නේ. ඒ කියන්නේ ආදරයකදී අපි මල පෝෂණය කරනවා, නර්චර් කරනවා, විනාශ කරන්නේ නැහැ. ඒක තමයි ඔබ කියන්නේ. ඔව් එතකොට නෝ මට හිතෙනවා මේක සිද්ධ වෙන්න පුළුවන් රොමැන්ටික් පාර්ට්නර්ස් අතින් විතරක් නෙමෙයිනේ නේද? මේක අපිට සමාජයේ නොඑක් අපේ ජීවිතේ නොඑක් භූමිකාවන් වල ඉන්න අයගෙන් සිද්ධ වෙන්න පුළුවන්. එතකොට අපිට කතා කරන්න පුළුවන් දෙමව්පියෝ කොහොමද මේ ලබ් බොම්බින් කියන එක පාවිච්චි කරන්න කියලා. මම අහලා තියෙනවා ඒ වගේම වින්දිතය ඇවිල්ලා කියලා තියෙනවා. සමහරట్లాට දෙමව්පියෙක් ඉන්නවා වෙන්න පුළුවන් බොහොම මිල මුදල් තමන්ගේ ජීවිතය දියුණු කරන්න යොදවනවා. ඒ කියන්නේ සමහරట్లాට අධ්‍යාපනයට එතනින් එහාට ගෙවල් දොරවල් හදලා දෙන්න දෙමව්පියෝ ගොඩාක් වියදම් කරනවා. නමුත් දරුවව අවබෝධ කරගන්න. ඒතර දරුවා එක්ක ටිකක් කාලය ගත කරන්න ඒගොල්ලන්ට කිසිම උවමනාවක් නැහැ. හැබැයි අර එහෙම කරලා යාලා කියන්න පුළුවන් ඔයා වෙනුවෙන් මම මෙච්චර දේවල් වියදම් කරලා තියෙනවා. එහෙනම් ඔයා ස්ටඩි කරන්න ඕනේ මට කැමති විෂය ධාරාව. එහෙම නැත්නම් ඔයා මේ ගෙදරින් යන්න බෑ. අපි ඔයාට මෙච්චර දේවල් දීලා මේ ගෙදර හදලා තියෙන්නේ. ඔයා අපිත් එක්ක ඉන්න ඕන නිසා. එහෙම කියලා ඒගොල්ලන්ව බන්ධනයකට ලක් කරගන්න පුළුවන්. දෙමව්පියෙක් විෂය. ඔව්. හරියටම හරි අයෝ. ඇත්තටම ඒක ඔය කියනවා වගේ ප්‍රේමණීය සම්බන්ධයක්ම වෙන්න ඕනේ නැහැ. දෙමව්පියොන් දරුවන් අතර වගේම අපි ගමු සේවා ස්ථානයක් උදාහරණයක් විදිහට ඉස්සල්ලාම ලව් බොම්බින් කියන එක වෙන්නේ අර මල් පොකුරු දීලා නෙමෙයි ප්‍රොමෝෂන්ස් දීලා. ප්‍රොමෝෂන් එකක්, ලස්සන ඔෆිස් එකක්. එතකොට මීටින් එකකදී ඔයාව අතිශය අන්තගාමී ලෙස වර්ණනා කරලා ඔයා නැතුව මේ ඔෆිස් එක කරන්න බෑ, රිප්ලේස්මන්ට් නැහැ කියන වගේ දෙයක් ඔළුවට දීලා ඊට පස්සේ අතිශය සූරා කෑමකට ලක් වෙන්න පුළුවන්. මොකද අපේ ඔළුවේ එතකොට පළපදියම් කරලා ඉවරයි. ඔයා තමයි මේකේ ඔක්කොම වැඩ කරන්න ඕනේ. ඒ කියන්නේ වක්‍රාකාරව ඉස්සෙල්ලම පණිවිඩය දෙනවා. ලව් බොම්බින් වලත් ඒකම තමයි කරන්නේ. ඉස්සෙල්ලම පණිවිඩ ටික ප්ලාන්ට් කරනවා ලස්සන්ට. ඔයා කියන්නේ අතිශය සුවිශේෂී පුද්ගලෙක්. ඉතින් ඔයා නැතුව මෙන්න මේ දේවල් කරන්න බෑ.
ඉතින් එතකොට අපි ඒක දිගේ දුවනවා. ඒ එක ට්‍රැක් එකකට දාලා අපිව ඇත්තටම අපි ලව්ව අපිට කියන්නේ නෑ මෙන්න මේක කරන්න කියලා අයෝ. ඒගොල්ලෝ ලව් බොම්බින් වලදී කියන්නේ මෙන්න මේ තරම්වා ස්පෙෂල්. ඔයා ඒක දිගේ දුවන්න සලස්සනවා. හරියටම මයින්ඩ් ගේම් එකක් ප්ලේ වෙන්නේ. ඒක හරි. ඒ කියන්නේ ඒක අන්තිමේදී මැනිපියුලේෂන් වලට එහා එක්ස්ප්ලොයිටේෂන් දක්වා යනවා. සූරා කෑමක් දක්වා යනවා. කියන්නේ අපි අර ඉංග්‍රීසි වලින් කියනවා වගේ ඔයා ඉන්ඩිස්පෙන්සබල් නේද? ඒ කියන්නේ ඔයාව නැතුව බෑ. ඔයාව අපිට රිප්ලේස් කරන්නත් බෑ කියලා තමයි පෙන්වන්නේ. ඒතර අපිට හිතෙනවා අනේ මම කරේ නැත්තම් මේ වැඩේ හරියට වෙයිද දන්නේ නැහැ. කියන තැනට අර ඔටෝමැටිකලි අපි හිතන්න පොළඹවනවා. ඔව් අර දැන් අපි ආයි ලව් රිලේෂන්ෂිප්ස් වලට આવොත් ඔයාමගේ සෝල්මේට් මට ඔයා නැතුව ඉන්න බෑ. අපි ගුරුවරියෝ විදිහට අපි දන්නවා ඇති අනන්තවත් ළමයි ඇවිල්ලා කියනවා මිස් එයා මැරෙනවා කිව්වා. මිස් එයා කෝච්චියේ ගාව ඉන්නවා වීඩියෝ කෝල් එකේ දැන්. එහෙම කියලා මට කියන ළමයි ඉන්නවා. හැබැයි කවදාවත් කෝච්චි වලට පයින්නේ නැහැ. ඒ කරලා බලනවා මැනිපියුලේට් කරන්න පුළුවන්ද කියලා. Tamanට අවශ්‍ය වැඩේ කරගන්න පුළුවන්ද කියලා. එතකොට අපි කොයිතරම් දුරට පාලනය වෙනවද කියලා තීරණය කරන්නේ ඔබ. ඉතින් මුලින් මේ දැල යොදනකොට ඔයගොල්ලෝ බලන්න ඕනි අර කියනවා වගේ ඉන්ටෙන්ෂන් එක. මේ මිනිස්සුන්ගේ අන්තිමේටම යටි අරමුණ ඇත්තටම ආදරය කරන්නද නැත්නම් පාලනය කරන්නද? හරියට අපායට එක්කන් ගිහිල්ලා අපාය කුඩුවක දාලා තියනවා වගේ දෙයක් තමයි ඒක. හැබැයි මේක යාළුවන්ගේ අතිනුත් වෙන්න පුළුවන් නේද නෝ? අනිවාර්යයෙන්. සමහර තැන්වල අපිට හිතන්න හොඳම යාළුවෙක් කියලා කෙනෙක් හම්බ වෙනවා. හැබැයි ටිකින් ටික යා කියනවා වෙන්න පුළුවන් ඔයා මගේ හොඳම යාළුවා. අරයත් එක්ක කතා කරන්න එපා. මෙයත් එක්ක කතා කරන්න එපා. සමහරට ඔබ වෙන යාළුවෙක් එක්ක ගැවසෙනවා දැක්කොත් එයා තරහ වෙන්න පුළුවන්. හැබැයි ඊට කලින් සමහරට එයාත් මේ ලව් බොම්බින් කියන උපක්‍රමය පාවිච්චි කළා ඔයාට පෙන්වන්න පුළුවන් ඔයාට කරදරයක් වෙන ඕන වෙලාවක මම ඉන්නවා. එතකොට මට ඔයා තරම් හොඳ යාළුවෙක් හම්බෙලා නැහැ. මගේ ළඟින් ඉන්න. අන්න ඒ වගේ දේවල් කියමින් යාළුවොත් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඔව් අනිවාර්යයෙන්. හොඳටම හොයාගන්න පුළුවන් එක තැනක් තමයි අයෝ end of the day. ඒ කියන්නේ මේ process එක තැනකදී ඔයාලට තේරෙනවා මාව මාර විදියට යූස් වෙනවා. ඒ කියන්නේ මට හරිම මහන්සියිද අපිට ලැබෙන දෙයක් නැහැ. හැබැයි ඒගොල්ලෝ ඔක්කොම දේවල් කරගන්නවා. යාළුවෙක් නම් යාළුවාට අවශ්‍ය දේවල් ඔක්කොම ටික වෙනවා. ඔයාට හම්බ වෙන දෙයක් නැහැ. ඔයාගේ තට්ටු සේරම කපලා. ඔයාගේ වටේ ඉන්න යාළුවෝ සහ ඉතුරු ඔයාට හිතවත් වෙලා හිටපු අය සේරම නැති වෙලා. ඔයාට ඉන්නේ එයාගෙන් විතරයි. ඔයාට ඔප්ෂන් එකක් නැහැ එයාගෙන් යැපෙනම ඇරෙන්න. එහෙම යාළුවෝ අනන්තවත් ඉන්නවා අඹ යාළුවෝ. මට හිතෙනවා අන්තිම විදිහට පර්සනල් ස්පේස් එක නැති වෙලා ගිහිල්ලා අපි නිකන් අපිට අර හුස්ම හිර වෙනවා වගේ දැනෙන තැනට අපි එනවා මේ වගේ වෙලාවකදී. ඔව් ඒක ඇත්තටම ඒගොල්ලෝ ක්‍රමානුකූලව කරන්නේ. එක රැයකින් සතියකින් දෙකකින් මාසෙකින් නෙමෙයි. ඒක ලස්සනට අර ඒකයි අපි ඒකට මේ මයින්ඩ් ගේම් එකක් කියන්නේ ඇත්තටම මැනිපියුලේෂන් කියන එක ලස්සන ප්‍රොසෙස් එකක් විදිහට කරන්නේ. ඍජුවම ඩයිරෙක්ට්ලි කියන්නේ නැහැනේ අයෝ. ඒක කියන්නේ නැහැ. ඒක අපි ලව්වම කරව ගන්න. හරියට හරි. ඒක ඇත්තටම මානසිකව කරන පාලනයක් මැනිපියුලේෂන් එකක්. එතකොට මට හිතෙනවා මේ ලව් බොම්බින් අස්සේ ඒ කියන්නේ මේක ඇත්තටම ටික කාලෙකින් හැසිරීම් රටාවක් බවට පත් වෙනවා. හරියට. නාසිස්ටික් පුද්ගලයාගේ වින්දිතයාගේ. හැබැයි ඊට පස්සේ අපි ඒ හැසිරීම් ගැන කතා කරොත් වෙනත් ටර්ම්ස් තියෙනවා. ඒ කියන්නේ වෙනත් යෙදුම් තියෙනවා. ඒව ගැන කතා කරන්න. අපි ඉදිරියට ඒව ගැන කතා කරමු. ඔව්. දැන් ඔය ලව් බොම්බින් ඇතුළෙම අරවා කියනවා වගේ මැනිපියුලේෂන් වල තියෙනවා අනු ටෙක්නික්ස් නේ. ඒගොල්ලෝ හරිම සූක්ෂම හරිම දක්ෂයි ඇත්තටම මේ නාසිස්ටික් පුද්ගලයෝ. ඒගොල්ලෝන්ගේ ගෑස් ලයිටිං ඊට පස්සේ බ්ලේම් ෂිෆ්ටිං නේ මොන හරි වැරද්දක් වුණොත් මොකක් හරි වැරදෙනකන් සියලු දේ හරිම සුන්දරයි. හැබැයි වැරදිච්ච ගමන් ඒ වැරද්ද සම්පූර්ණයෙන් 100% ඔයාගේ. ඒකෙන් තමන්ව චැලෙන්ජ් වෙන්න බෑ යාළුවා. මං හිතන්නේ මේ දක්ෂතාවය එන්නේ ඒගොල්ලන්ගේ අර බිඳුණු තැන් වසා ගන්න තියෙන උවමනාවට. ඔව්. අපි ඒව ගැන ඉදිරියට කතා කරමු. අනිවාර්යයෙන්. ඉතින් අද අපි කතා කරේ ලව් බොම්බින් ගැන. ඉතින් ආදරේ නාමයෙන් එන බෝම්බයන් වලට හසු වෙලා ඔබේ ජීවිතය විනාශ කරගන්න එපා. ඔබට ලැබෙන්නේ ඇත්තම ආදරයක් නම් ඔබට එතනදී හම්බ වෙන්න ඕනි නිවීමයි.